එහෙන් ගත්ත මෙහෙන් තිබ්බා වීඩියෝ දැන් කරනව නේ. දැන් ඔය කොරියාවේ කට්ටියත් එහෙන්ට කරනවා. දැන් ඊශ්‍රායලේ කට්ටියත් එහෙන්ට කරනවා. රට ගියපුව හැමෝම එහෙන් ගත්ත මෙහෙන් තිව්වා ලක්ෂ 6 වීඩියෝ කරනවනේ. දැන් අපි රුමේනියාවේ කියලා අපිට සෙකන්ඩ් වෙන්න බෑනේ. මටත් ඉතින් වගකීමක් තියෙනවා. ඉඳලා හිටලා පේජ් එක හරහා මෙහෙ වීඩියෝ එකක් දාන එක්කෙනෙක් විදියට මේ රුමේනියාවේ හුදේ ජනයා නියෝජනය කරමින් මේ එහෙන් ගත්ත මෙහෙන් තිව්වා වීඩියෝ එකක් කරන්න. දැන් මං ඔයාලට කරන්න යන්න හදන්නේ ඇප් එක ඔන් කරනවා. හරිය? මේ රට ජීවිතේ ලස්සන ෆොටෝ වලට විතරයි කියනවනේ. එහෙම නෑ යාළුවනේ, වීඩියෝ වලටත් ලස්සනයි. ඉතින් කොරියාවේ නම් ලක්ෂ 6 අපිට නම් ගාන නෑ. ලක්ෂ 6 කියන්නේ මොකද්ද හත්තලා මේ කොරියාව යන්නේ එහෙන කට්ටක් කාලා නේ කොරියාව යන්නේ. අපිට නම් එච්චර කට්ටක් කන්නත් දෙයක් නෑ. මේ භාෂාව බලන්නෙත් නැහැ. මුන් දා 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 කිව්වන් ඇති, ගාත ගාත කිව්වන් ඇති. එච්චරයි අපිට ඉගෙන ගන්න තියෙන්නේ. කොරියාව නෑ එහෙන කට්ටක් කන්න බෑ. ඔහොම කියලා මේ බුනි දිමිනාසා කිව්වා, සලුත් කිව්වා, එච්චරයි කෙලින්ම ලක්ෂ 6යි මාසෙට. මේ දැන් ඕඩර් එකක් එනවා හොඳේ. මෙන්න මේක ගත්තා. ලේ 13යි ගෙවන්න. ලේ 13යි කියන්නේ රුපියල් 790ක් විතර. දැන් මේ ඕඩර් එක ගන්න දැන් මං එහෙන් ගත්ත මෙහෙන් තිබ්බා වීඩියෝ එක කරන්න යන්න හදන්. දැන් එහෙන් ගන්න දැන් මං යන්න හදන්නේ හොඳේ. එහෙන් ගත්තා මෙහෙන් දුන්න එක මං කරන්නම් ගිහිල්ලා යන් හොඳේ. මේකට යනවා විනාඩි 20ක 30ක වැඩක්. යන් යාළුවනේ එහෙනම් වීඩියෝ එකට. දැන් එහෙන් ගත්ත කරන්න මං යන්න හදන්නේ. යන් කවුද දන්නේ නෑ ඉන්නේ. මේකේ ලස්සන අක්කා කෙනෙක් ඉන්නවා හොඳේ. අපි බලමු මේ අක්කා දෙන්නේ කියලා. Bună. Hello. This command. Yes. Okay. Please. Thank you very much. You're welcome. Have a nice day. Bye. Bye. Bye bye. Bye bye. අනේ. ඉන්න. දැන් උන් හිතන් ඉන්නේ කොරියාවේ උන්ට විතරයි කියලා මේ. අඩෝ කොරියාවෙත් අපේ කට්ටිය තමයි ඉන්නේ හරිය. අපිට දුක හිතන්න එපා. අපිට අඬවන්න එපා හරිය. මේ ලක්ෂ හයක් මාසෙට ගන්නයි කියලා අපිට මාස තුනක් විතර පඩියේ යකෝ. මේ දැන් යාළුවනේ මේ එහෙන් ගත්තා. එහෙන් ගත්තා. ඕන් ඔහම තිව්වා. එහෙන් ගත්තා කොරියාවට ඊශ්‍රායලෙට තප්පර දෙක තුනේ වැඩේනේ. ඈ මං විනාඩි 20ක් 30ක් අදින්න ඕනේ යා. Alexandra හරි යන්. Viola towards Strada Bazas. එහෙනම් යාළුවනේ අපි යන් එහෙන් ගත්ත දැන් එහෙන් ගත්තනේ මෙහෙන් තිව්වා හොඳේ යන් ඒකට හොඳේ. විනාඩි 30ක විතර වැඩේ යන්. No brother, how I go there? To yeah. Okay, thank you very much. Thank you. Love you too. Ah. No cigarette. I don't smoke. Okay, bye. ඔන්න ඕකට තමයි ඌ උදව් කරේ. 23. Yeah. Scara A. Yeah. Yeah. Thank you very much. Bye. Oh, nine. Anyway. Area. Area. ආයුබෝවන් madam. ආයුබෝවන්. Okay, have a nice day. එහෙන් ගත්ත මෙහෙන් වීඩියෝ එක ඔන්න ඉවරයි. එහෙන් ගත්ත ඔන්න ඔක්කොම ඉවරයි. එහෙන් ගත්ත වීඩියෝ එක ගත්තේ පෙරේදා, මෙහෙන් තිව්ව වීඩියෝ එක කරේ අද. ඒ තරම් මේ මිනිස්සු ඔයාලා දන්නවනේ යාළුවනේ මේ කස්ටමර්ස්ලා කැමති නැහැ මේ වීඩියෝ ගන්න. මේ උන් හෙන උද්දච්ච කුක්කුච්ච මිනිස්සුනේ. උන් පාරේ යනකොට මේ මිනිස්සු මේ සාමාන්‍යයෙන් ඒ මිනිස්සුන්ගේ අඩිය පොළවේ ගැහෙන්නේ නෑ. ඒ මිනිස්සු සාමාන්‍යයෙන් අඩි 3-4ක් උඩින් යන මිනිස්සු. ඒ කට්ටිය සුද්දෝනේ. අපි නිකන් මුන් හිතන් ඉන්නේ අපි නිකන් පොද්දෝ කියලා. නේ පුකේ නන්නානේ. අනේ ඒවයින් වැඩක් නැහැ අපිට. අපි මේ අපේ වැඩක් කරගෙන යන් යාළුවනේ. මේ හරි එහෙනම් තව වීඩියෝ එකකින් හම්බ වෙමු හොඳේ. සාමාන්‍යයෙන් රුමේනියාවේ පැය 10ක් 12ක් වැඩ කරලා මේ මාසෙට මාස තුනකට විතර ලක්ෂ හයක් ගන්න පුළුවන් මගේ යාළුවනේ. කොරියාවේ මෙහෙමයි, කොරියාවේ ඉතින් ඔහලට අපි පදර වෙන්නේ නෑ. හරිය අපි කොරියාවේ ඔහල කොරියන් ලියලා එපා යන්න. අපි මෙහෙ කොරියන් ඕනෙත් නෑ, රුමේනියන් ඕනෙත් නෑ, ඉංග්‍රීසි ඕනෙත් නෑ. දාදා ගෑවා, ගාතා ගෑවා, බුනිදිමිනසා ගෑවා, බුනසයාරා ගෑවා, බූනා ගෑවා, ඉවරයි. සලුත් ගෑවා, ඉවරයි. හරිය. ඉංග්‍රීසි මුන් ඉංග්‍රීසි දන්නෙත් නෑ, රුමේනි මන් දන්නේ නෑ, මුන් රුමේනියන් දැනගන්න එක පුදුමයි. මුන් ඉංග්‍රීසි දන්නෙත් නෑ, කොරියන් දන්නෙත් නෑ, රුමේනියන් නම් පොඩ්ඩක් ක්‍රමයෙන් කතා කරනවා, එච්චරයි ඉතින්. විචාරයක් නෑ. ඒ වුණාට කන රටට මුකුත් කියන්න හොඳ නෑනේ. මං රුමේනියාවට ආදරේ.. එහෙනම් එහෙන් ගත්ත මෙහෙන් තිව්ව ලක්ෂ 6යි. බයි. යා. යා යා යා. ඕඩර් වැඩියන් තව වැඩියන් ඕඩර් තව වැඩියන් ඕඩර් තව වැඩියන්. ඔන්න අද දවසේ වැඩක් නෑ ඉන්කම් එක. ඔන්න හොඳේ. අද දිවන ඕඩර්ස්. ඕන ඕඩර්ස් 11 ගැහුවේ. 232යි. අනේ වැඩක් නෑ.